හරි අපි තුන්වෙනි ගාන බලමු ළමයි. ඒකේ මෙහෙම කතාවක් මම කියන්නම්. ඔන්න අහන්න. ඔන්න අපිට දීලා තියෙන ළමයි H2C2O4 අඩංගු ඝන නියදියක් තියෙනවා. එයාගේ ස්කන්ධය අපි ගමු ග්‍රෑම් 10යි. හරිද? එයාගේ ග්‍රෑම් 10ක ස්කන්ධයක් තියෙනවා. හැබැයි මේකේ නිෂ්ක්‍රීය ද්‍රව්‍යයකුත් අඩංගු වෙනවා කියලා අපිට කියනවා. හැබැයි මේ නිෂ්ක්‍රීය ද්‍රව්‍යයත් වතුරේ දියනයි කියලා සඳහන් කරා කියලා හිතන්න. දැන් මේක වතුරේ දිය කරලා ඝන සෙන්ටිමීටර් 200ක දිය කරලා මොන ජලීය ද්‍රාවණයක් දැන් හදලා තියෙන්නේ. ඒතකොට H2C2O4 දැන් දිය වෙලා ඉන්නේ. ඊළඟට කියනවා මේකෙන් ඝන සෙන්ටිමීටර් 50ක් අරගෙන අනුමාපනය කරා කියලා කියනවා. අනුමාපනය කරා කියලා කියනවා 0.5 මවුල ඝන ඩෙසිමීටරයට KMnO4 ද්‍රාවණයක් එක්ක. අපිට දීලා තියෙන හැබැයි මෙතෙන්දී අන්තලක්ෂයේදී වැය වෙච්ච පරිමාව. අපිට දීලා තියෙන ඝන සෙන්ටිමීටර් 5ක් තමයි අන්තලක්ෂයේදී වැය වෙලා තියෙන්නේ. හරිද ළමයි? ඔයාලගෙන් ප්‍රශ්නේ අහන්නේ මොකක්ද දන්නවද? මේ ආරම්භක ඝන නියදියේ H2C2O4 ස්කන්ධය අණුව ප්‍රතිශතය තමයි ඔයාලගෙන් ප්‍රශ්නේ අහන්නේ. පැහැදිලිද? ඝන නියදියක් තිබ්බා ග්‍රෑම් 10ක්. ඒකේ ඉන්නවා H2C2O4 සහ නිෂ්ක්‍රීය ද්‍රව්‍යයක්. ඒකේ වතුරේ 200ක දිය කරන ඒ ඝනය. එතකොට ඒ ඝන දිය කරලා ඒ ජලීය ද්‍රාවණය 50ක් ගන්නෝ. ඊට පස්සේ අනුමාපනය කරනවා KMnO4 ද්‍රාවණයක් එක්ක. එතකොට ළමයි මේ අනුමාපනය වෙන්නේ කවුද? H2C2O4 තමයි මේ ආම්ලික කියලා පොඩ්ඩක් අපි සඳහන් කරමු. ආම්ලික KMnO4 එක අනුමාපනය කරා. එතකොට අපි පිටින් H2SO4 දාන්න ඕනේ නැහැ. කියන්නේ දාලා තියෙන්නේ. අපි යමුතුවෙන් ගන්න දාන්න උදේ පෙන්වන්න අවශ්‍ය නැහැ ආම්ලික වචනේ දුන්නොත් ළමයි. හොඳයි. සමාකරේ බඩ හැමක් දෙනවා. ආම්ලික KMnO4 කියලා දෙනකොට ඔයාලා හිතන්න එපා කෝ සල්ෆියුරික් අම්ල දාලා නැහැ නේද කියලා. අවුලක් නැහැ ඒක. හරිනේ ආම්ලික දීලා තියෙනවා. දැන් කොහොමද අපි අනුමාපනය කරන්නේ? මේ ගාන හදන්නේ. අපි බලමු ළමයි. ඉස්සෙල්ලා මම මෙතන මේ යට කතාවට යන්නේ. අපි ඉඳන් මෙහාට යන්නේ අපි. මුලින්ම අපිට හොයන්න පුළුවන් වැය වෙච්ච KMnO4 මවුල ගන්න. හැබැයි ඊට කලින් හොඳයි අපි redox ප්‍රතික්‍රියා ලියාගෙන හිටියන. එහෙනම් අපි redox ප්‍රතික්‍රියා ලියමු. KMnO4 ගේ අපි අයින් කරමු K+. එතකොට MnO4- බවට පත් වෙනවා. ඊළඟ H2C2O4 එක අයින් කරන්න ඕනේ නැහැ ළමයි. දැන් මොකද වෙන්නේ? MnO4- වලින් Mn2+ එක අමුතුවෙන් කියන්න ඕනේ ආම්ලික මාධ්‍යක තියෙන. C2O4 ගෙන් හැදෙන්නේ ළමයි H2C2O4 ගෙන් හැදෙන්නේ කාබන් ඩයොක්සයිඩ්. ඒක අපි දැනගත යුතුයි. හොඳේ. හරි. දැන් තුලිත කරමු. කවුද ඔක්සිකරණය හෝ ඔක්සිහරණය වෙන පරමාණු මේ ප්‍රභේද දෙකේ? Mn. මේකේ කවුද? මේ දෙකේ කාබන්. තුලිත දැය බලන්න දෙපැත්තේ Mn එකයි Mn එකයි. හරි තුලිතයි. මෙහි කාබන් දෙකයි හැබැයි මෙහි කාබන් එක නම් ඉස්සෙල්ලම දෙකෙන් ගුණ කරගමු. ඊළඟ මෙතන ධන 7යි. හරිනේ? මෙතන ඔක්සිකරණාගේ ධන 2යි. මෙතන ඔක්සිකරණාගේ හොයනකොට ඔක්සිජන්ගේ ඍණ 2යි 4 වරක් 2 ඍණ 8යි. හයිඩ්‍රජන්ගේ ධන 1යිනේ. එතන ධන 2ක් එතන තියෙනවා. කාබන් දෙකම කීයක් වෙන්නවද? 0යි සමස්ත ඔක්සිකරණාංක ඔක්කොම එකතු කරාම මෙතන ආරෝපණය 0යි. ඒ නිසා ඔක්සිකරණාංක ඔක්කොම එකතු කරාම 0ට සමාන වෙන්න ඕනේ. නැත්නම් තව කීයක් මැදද 0ක් කරන්න නම්? ධන 6ක්. දෙන්නම ධන 6යි. එක්කෙනෙක් එතකොට ධන 3යි. අපි දෙන්නගෙම තමයි සලකන්නේ ධන 6යි. මෙතන එක්කෙනෙක්ගේ ධන 4යි. දෙන්නෙක් ඉන්න නිසා දෙන්නගෙම ධන 8යි. 7 2ක් වෙනවා කියලා කියන්නේ ළමයි 5ක අඩුවීමක්. 6 8ක් වෙනවා කියලා කියන්නේ 2ක වැඩිවීමක්. පැහැදිලිද? දැන් ඕගලන්ට සිද්ධ වෙනවා 2යි 5යි සමාන කරන්න. එහෙනම් 5 ගුණ කරන්න ඕනේ 2කින්. එහෙනම් මේ ප්‍රතික්‍රියාවම 2කින්. මේක ගුණ කරන්න ඕනේ 5න්. 5යි මෙතන 5 වරක් 2 10 වෙනවා. හරි. දැන් ඊළඟ ඔක්සිජන් තුලිත කරන්න ඕනේ. මෙහි 20ක් තියෙන ඔක්සිජන්. මෙහි 5 වරකට 20යි හැබැයි ඊට අමතරව 8ක් තියෙනවා. එහෙනම් ජල අණු 8ක් දැම්මා. H16ක් එනවා. මේ පැත්තේ 5 වරක් 2 10යි H තියෙනවා. මෙහි 16යි මෙහි 10ක් තියෙනවා. තව කීයක් මදිද? 6යි H+. ඔන්න redox ප්‍රතික්‍රියාව නම් හරි. දැන් ළමයි redox ප්‍රතික්‍රියා ලියාගත්තට පස්සේ දැන් අපි යටේ ඉඳන් හදමු ගාන. නේ? මේක මවුල ගාන හොයමු. වැය වූ KMnO4 මවුල ගාන. වැය වූ
KMnO4 මවුල ගාන. 1000ක තමයි 0.5 ගුණ කිරීම 5. එතකොට 2.5 වතාවක් 10 ඍණ 3යි මවුල. ඔන්න KMnO4 මවුල ගාන හෙව්වා. ඊළඟට ළමයි ස්ටොයිකියෝමීටර් මේ ප්‍රතික්‍රියාව වෙන විතර සිද්ධ වෙන්නේ ඒ ප්‍රතික්‍රියාව ස්ටොයිකියෝමීටරෙන් ඝන සෙන්ටිමීටර් 50ක තියෙන ඝන සෙන්ටිමීටර් 50ක H2C2O4 මවුල ගාන හොයාගන්න පුළුවන්. මොකද්ද කරන්න ඕනේ? අදාළ එක්කෙනාගේ මවුල ගාන විතර යටින් ලියන්නේ කිව්වකෝ. මෙයාගේ මවුල ගාන හෙව්වේ. ඒතර 2.5 වතාවක් 10 3. එහෙනම් මේ මවුල ගාන දෙකෙන් බෙදලා 5න් ගුණ කරන්න ඕනේ. එහෙම තමයි යම් කිසි කෙනෙක්ගේ මවුල ගාන හොයන්නේ. ස්ටොයිකියෝමීටර් අනු දෙකෙන් බෙදුවා ගුණ කරා කීයෙන්ද 5න්. එතකොට 12.5 වතාවක් 10 ඍණ 3 බෙදීම දෙකනේ. ඒ කියන්නේ 6.2.5 වතාවක් 10 ඍණ 3. ඒ තමයි ඝන සෙන්ටිමීටර් 50ක H2C2O4 මවුල ගාන. නමුත් අපි හොයන්න ඕනේ 50ක තියෙන ගාන නෙමෙයි. මොකද ඝන නියදිය දිය කරේ 200ක. 200ක තියෙන මවුල ගාන අපි හොයන්න ඕනේ. කොහොමද මේ 200ක තියෙන මවුල ගාන හොයන්නේ? මෙන්න. ඝන සෙන්ටිමීටර් 200 තුල H2C2O4 මවුල ගාන 50ක තමයි 6.25 වතාවක් 10 ඍණ 3 තියෙන්නේ. ගුණ කිරීම 200. හරිද ළමයි? එහෙනම් 4යි 4 5 20යි දෙකක් ඉතුරුයි. එකක් ඉතුරුයි 25යි. 25 වතාවක් 10 ඍණ 3යි මවුල. ඒ කියන්නේ 0.0.25යි මවුල. මෙන්න ළමයි මේ වතුර එකේ තියෙන H2C2O4 මවුල ගන්න. එහෙනම් අර ඝන නියදියේ තිබිච්ච H2C2O4 මවුල ගන්න නේද මෙතන තියෙන්නේ. මොකද මේක කෙලින්ම දැම්ම මෙතෙන්ට. එහෙනම් මෙතන තියෙන මවුල ගන්න තමයි මේ වතුර එකට වැටුනේ. එහෙනම් ළමයි අපිට කියන්න පුළුවන් එම නිසා ඝන නියදියේ H2C2O4 මවුල ගණන 0.025යි මවුල. එහෙනම් ඝන නියදියේ ස්කන්ධ හොයන්න පුළුවන් අපිට ඊට පස්සේ මේ මවුල ගාන එයාගේ මෞලික ස්කන්ධ 90යිනේ. 90ෙන් ගුණ කරාම ලැබෙනවා 2.25යි ග්‍රෑම්. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට ස්කන්ධ අනුපස්සක හොයන්න පුළුවන්. මොකද මුළු බර ග්‍රෑම් 10යි. H2C2O4 ස්කන්ධයේ ග්‍රෑම් 2.25යි. එන ගුණ කිරීම 100ට 100. පැහැදිලි නේද? දන්නේ විදිහ තමයි මේ ගාන හදන්නේ.